සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න අද මම ඔයාලට සුපිරි වෙබ්සයිට් එකක් ගෙනාවා. ඔයාලට ලයිෆ් එකේ සුපිරිම වෙනසක් කරගන්න සුපිරිම මෙතඩ් එකක් ගෙනාවා. අද මේ වීඩියෝ එක මම ඇත්තටම චූටිම වීඩියෝ එකක් කරන්නේ. ඔයාලට වැඩි කතා නැහැ. යන් අපි වීඩියෝ එකට අනිවාර්යෙන් ඊට ඉස්සෙල්ලා මම කියනවා අලුතෙන් බලන කෙනෙක් අනිවාර්යෙන් මාව subscribe කරලා මාව ඉස්සරහට ගෙනිහිල්ලා මාත් එක්ක ඉඳලා මේ මම දෙන මෙතඩ්ස් ටික ඉස්සරහට මම සුපිරි වැඩ ටිකක් ඔයාලට තව දෙනවා. ඒ නිසා අනිවාර්යෙන් මාත් එක්ක ඉන්න අය මම අනිවාර්යෙන් ගොඩ දානවා. ඒක මම කියන ගමන් මම වැඩි කතා නැතුව මම මේ අද කියන වෙබ්සයිට් එක ඔයාලා වැඩ කරොත් ඔයාලා ලක්ෂ 5 නෙමේ මම thumbnail එකේ දාලා තියෙන විදිහටම post එකේ දාලා තියෙන විදිහටම ඔයාලට ලක්ෂ 10 යන ඊට වඩා යන්නත් පුළුවන්. හරි මම අද මේ වෙබ්සයිට් එක ඉක්මනට කියන්නේ යන්නම්. ඔයාලා follow කරන්න, research කරන්න, බලන්න මේවා වැඩ කරලා සල්ලි හොයන්න. right first එක Fiverr එකේ ඔයාලට ඕන තරම් gig දාන්න පුළුවන්. ඕන design එකට මේ හැම දෙයකම ඔයාලට දාන්න පුළුවන්. ඔයා මේවා වැඩ කරන්න video editing, writing, translate, digital marketing, logo design හැම දෙයක්ම තියෙනවා මේකේ. ඔයා වැඩ කරන්න. දෙවෙනි එක K-work Fiverr එකට වගේම ගේමක් ගහන්න ආපු එක, අලුතෙන් ආපු එක Russian website එක. මෙන්න මේක ඇමරිකන් නම් මෙන්න මේක රෂියන්. ඔයාට ඕන තරම් වැඩ තියෙනවා මේකේ. writing, translate, design වලින් ඕන තරම් තියෙනවා. right තුන්වෙනි එක work remotely from anywhere. මේකේ ඔයාට jobs ඕන තරම් ඔයාට search කරලා ගන්න පුළුවන් remote jobs තියෙනවා. ඒ වගේම හතරවෙනි එක we work remotely post job තියෙනවා. $200 මේ ඕන තරම් තියෙන රිමෝට් ජොබ් ඕන තරම් ඔයාට හොයාගන්න පුළුවන්. මේක ඔයා බලන්න. මේකේ ඔයාට ඕන තරම් ෆුල් ටයිම් පාර්ට් ටයිම් ඔයාගේ ස්කිල් එක අනුව ඔයාගේ හැකියාව අනුව ඔයාට තියෙනවා ඕනම තරම් ජොබ්ස්. ඔයා වැඩ කරන්න මේකේ අතපත ගන්න රෙජිස්ටර් වෙන්න Google එකට ගිහලා ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි විතරයි වැඩට බහින්න. ඊමේල් එකයි පාස්වර්ඩ් එක ගහලා ඔයාට ලොග් වෙන්න බෑ නම් ඒ දෙත් බැරි නම් ඔයාට ඔන්ලයින් sorry ඔයාට earn කරන්න බෑ. ඒ නිසා ඔයා ඉගෙන ගන්න, learn කරොත් earn කරන්න පුළුවන්, ලොවෙත්ම පුළුවන්. right WWR මේක ඊළඟට මම කියන්නම් ඊළඟ වෙබ්සයිට් එක Nodex කියන එක. ඔයා මෙතන තියෙනවා remote job ඕන තරම් ඔයාට මේක search කරලා ඔයාට පුළුවන් job කරන්න පුළුවන්. ඒ නිසා මේකට ගිහලා ඔයා වැඩ කරන්න. next එක ඊළඟ එක මොකද්ද මේ remoteok.com. ඔයාට ඕන තරම් jobs තියෙනවා. ඔයා log වෙලා මේකෙත් වැඩ කරන්න ඕන තරම් තියෙනවා. ඔයාට design ඕන තරම් ඔයා gigs දාලා ඔයා line එකක් ගහ ගන්න පුළුවන්. ඊළඟ එක CEO Clarks කියන එක. ඔයා මේකේ තියෙනවා ඕන තරම් ඔයාට gig දාලා Fiverr වගේ වැඩ කරන්න පුළුවන්. මේ දාලා තියෙන gigs යාලා දාන තියෙන price ඔයාට මේකෙත් වැඩ කරලා සුපිරියටම earn කරන්න පුළුවන්. right ඒකත් කියන ගමන් අනිවාර්යෙන් මේකෙත් තියෙනවා art design, එතකොට convert, writing ඕන එකක් තියෙනවා. ඔයාට art design ගියොත් එහෙම බලන්න මේකෙත් ඕන තරම් ඔයාට මේ ගන්න පුළුවන්. මේ ඕන තරම් තියෙනවා gigs දාලා මෙයාලා මේ $5ට තියෙනවා order now. මේ ඕන තරම් ඔයාට Canva එකට ගිහිල්ලා orders හදලා මේවට ඔයා වැඩ කරන්න. මේව අතපත ගාලා ඔයා මොකද්ද වෙන්නේ කියලා බලන්න. ඔයා ඉංග්ලිෂ් දන්නේ නැත්නම් මේව ගෙනහිල්ලා ඔයා Google එකේ Google Translate ගිහිල්ලා ඔයා translate කරලා බලන්න. please වැඩ කරන්න. මොකද ඇත්තටම මගේ වැඩත් එක ටිකක් මේ හැම එකේම වැඩ ගන්න බෑ. ඒත් ඔයාලට මං ස්කිල් ටික ඔයාගේ ඩෙවලොප් කරගෙන ඔයාලට වැඩ කරන්න මං ටූල්ස් ටිකයි ස්ක්‍රිප්ට් එකයි එතකොට වැඩ කරන විදිහයි ඔක්කොම මම මේ වෙබ්සයිට් එකක් දෙනවා. අද වැඩකට බහින්න. ඊළඟ එක ඔයාලට මං දෙන්නම් මෙන්න මේක Latium freelancing. මේකේ සුපිරි ගේමක් දෙන්න පුළුවන්. ඔයාලට ඩිජිටල් මාර්කටිං, වීඩියෝ රයිටින් ඕනා මේ graphic designing ඔයාලට gig එකක් දාන්න පුළුවන්. ඔයාලට gig එකක් හදාගන්න Canva ගිහිල්ලා හදාගන්න මහලුකු දෙයක් නෑ. මගේ වීඩියෝස් ටික තියෙනවා. ඒකේ ගිහිල්ලා හදාගෙන මේ වගේ post ටිකක් දාන්න, gig එකක් දාන එක මහලුකු දෙයක් නෑ. පහවසර ශිෂ්‍යත්ව ලියන කෙනෙක්ට පුළුවන් මේක $25 මේ gig දාලා තියෙනවා. ඊට පස්සේ මේක graphic design නම් එහෙමයි, logo design නම් එහෙමයි. එතකොට writing and translate නම්
ඔයාලට ඒ පැත්තෙන් ඔයාලට මේ ගේමක් ගහන්න පුළුවන්. මේ ඉතින් I will translate for English to Spanish fast $5යි. මේවා මහ ලොකු දේවල් නෙමෙයි. ඔයා ගිහිල්ලා Google එකේ ගහන්න English to Spanish translate එක ඕන තරම් තියෙනවා. නැත්නම් Google translate ගියාම ඔයාලට මේවා කරන්න පුළුවන්. right ඒකත් එහෙම කියන ගමන් ඊළඟ එක peoples per hour ඔයාලට ටයිමින් වලට වැඩ තියෙනවා. නැත්තම් මේ හැම දෙයක්ම තියෙනවා ඩිසයින් වලින් logo design ඕන දෙයක් graphic design book magazine card design Canva ගිහිල්ලා ඔයාලට කරන්න පුළුවන්. ඒ නිසා ඔයා Canva එකේ ගිහිල්ලා ඒ line එක ගහන්න පුළුවන් නම් ඔයා ඇයි අද මේ නිකන් ඉන්නේ? ඔයාලට සුපිරි ගේමක් ගහන්න පුළුවන්. ඒකයි මම කියන්නේ අදම වැඩේට බහින්න. ඔයාලට ආටිකල් ලියලා දාන්න පුළුවන් මේ වෙබ්සයිට් එක. ඔයාලට ආටිකල් එතකොට ඒව කරන්න පුළුවන්. හැම දෙයක්ම පුළුවන් නම් මේ ෆ්‍රී කරගන්න Canva එකේ පුළුවන් නම් ඇයි අද කරන්නේ නැත්තේ? ඒකත් ඒ කියන ගමන් ඔයාලට ඊළඟ වෙබ්සයිට් එක මම කියන්නම් peoples per hour right ඔය ටික තමයි Latium එතකොට CO Clark එතකොට මේක මොකද්ද remote okay එතකොට මේක nodex.com එතකොට මේක මොකද්ද wwr මේක weworklyremotely.com එතකොට මේක මොකද්ද trulyremote.com මේ වගේ වැඩට බහින්න මම මේ කියන්නේ මේ වගේ සුපිරියට earn කරන්න පුළුවන් මේ වගේ keyword එකේවා gig එකක් දාන්න මේකේ තියෙනවා freelancer මේ for freelancer ඕන තරම් jobs තියෙනවා category 5 එකෙත් වා gig එකක් දාන ගමන් අනිත් ඒවාත් Fiverr Keyword peoples per hour මේ වගේ දාන්න සුපිරියටම ඔයාලට earn කරන්න පුළුවන්. මම මේ වෙබ්සයිට් ටික කිව්වේ එකින් එක මට පැහැදිලි කරන්න ගොඩක් වෙලා යන නිසා ඔයා අදම මේ වගේ වැඩේට බහලා ඔයා ගේමක් ගහන්න සුපිරියටම මේ Latium එකේ හැම සුපිරියටම බෙට් ටිකක් තියෙනවා. ඔයාලට මේක Latium එකේ ලොකු crowd එකක් නෑ. ඔයාලට සුපිරියන ගේමක් ගහලා ඔයාලට earn කරගන්න පුළුවන්. ඒකත් කියන ගමන් අද අනිවාර්යෙන් අද අලුතෙන් බලගෙන නම් වැඩට බහින්න මේ මං කියපු වෙබ්සයිට් වල ඒ වගේම subscribe කරලා මාත් එක්ක ඉන්න සුපිරි වැඩ ටිකක් ඉස්සරහට මං ඔයාලට දෙනවා. ඒ වගේම ඔයාලා earn කරලා ඔයා win කරලා තැනට මං ගෙනියනවා. ඒ වගේම මගේ Facebook page එක තියෙනවා. ඔයාලා එන්න log වෙලා මාත් එක්ක ඉන්න මං ඔයාලා ඉස්සරහට මේ ටික ඔක්කොම දානවා. ඒ වගේම කියන්න ඕන කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන් ලයික්ස් ටිකක් දාන්න මේ වගේ වැඩ කරන්න Fiverr එකේ ඔයා log වෙන්න Google එකට ගිහලා මේ හැම එකම Google එකට search කරාම ඔයාට reviews එනවා reviews බලන්න කොහොමද කරන්නේ එතකොට videos තියෙනවා videos බලලා ඔයා වැඩ කරන්න ඔයා ලංකාවේ නෙවෙයි international videos බලන්න ඒවා ඔයා translate කරලා හරි බලන්න article තියෙනවා article ඔයා ගිහිල්ලා බලලා වැඩට බහින්න මෙවයි සුපිරි වැඩ ටිකක් තියෙනවා. ඒ නිසා Latium එකෙත් ඔයා බහින්න peoples per hour එකේ ඔයාට ඕන තරම් මේ design work ඔයාගේ දක්ෂතාව ඔයාගේ creative අදහස් මොනවාද ඒවට අනුව ඔයා මේ logo design නම් logo design ඔයා gig එකක් හදලා දාන්න කිසිම අවුලක් නැහැ. මේ logo design වල ඔයාට තියෙනවා මාර විදිහට මේ $20යි $55ටත් කරනා ඉන්නවා. ඇයි මෙයා 190ක් කරලා තියෙනවා $55ට. මේ බලන්න මේ 1711ක් කරලා දෙන $25ට. ඇයි ඔයාලට බැරි මේ Canva මගේ බලන්න logo design මගේ videos තියෙනවා. logo design ගන්න කරන තැන්. එතකොට ඒවා free ගන්න තැන් මම ඔයාලට video එකක් කරලා තියෙනවා. ඒවා මයි video ටික බලන්න බලලා ඔයාලා මේවා වැඩ පටන් ගන්න. මම මේ logo design කරන free website ඔයාලට මම දීලා තියෙනවා. මයි videos ටික බලන්න. අලුතෙන් ආපු කෙනෙක් නම් අනිවාර්යෙන් බලලා මම ඔක්කොම තියෙන්නේ බොරු සෝබනේ වනේ මම හැමදේම මම ඔයාලට දීලා තියෙන ස්පිට් එක දීලා තියෙන්නේ හැම එකක්ම ඔයාලට win කරන්න පුළුවන් ඔයාලට වැඩ කරන්න පුළුවන් සල්ලි හොයන්න පුළුවන් මේ වෙබ්සයිට් මෙවුවා අනිවාර්යෙන් ඔයාලා අතපත ගාලා ඔයා වැඩ කරලා ඔයා වැඩ පෙන්වන්න ඔයාට අනිවාර්යෙන් ලයිෆ් එක චේන්ජ් කරගන්න පුළුවන්මයි මෙවයි ගිග්ස් දාන්න නැත්තම් මෙවයි මේ ඔයා ග්‍රැෆික් ඩිසයින් බෑනම් ඔයාට මියුසික් and ඔඩියෝ ඒ සයිට් එක ඔයාලට පුළුවන් නම් ඒවත් පුළුවන් එතකොට ඩිජිටල් මාකටිං සයිට් එකේ වීඩියෝ ඇනිමේෂන් ඔයාලට කරන්න ඒවත් පුළුවන් ඒ වගේම හැමදේම පුළුවන් නම් ඔයාට ඒ ගේමක් ගහන්න බැරි ඔයාට පුළුවන් අනිවාර්යෙන් පුළුවන් මේ I will video editing and animation I will create professional Instagram story ads මේ ඔක්කොම පුළුවන් Canva එකෙත් කරන්න පුළුවන් ඒ නිසා line එක ගහන්න පුළුවන් නම් ඔයාට හැමදේම පුළුවන් නම් ඇයි අද නිකන් ඉන්නේ නිසා සුප්‍රියදම අද වැඩේට බහින්න මේ මොහොතේ වැඩේට බහලා
ඔයාගේ ඇත්තටම ඔයාගේ හැකියාව මුළු ලෝකෙටම පෙන්නලා ඔයාත් කීයක් හරි හොයාගෙන ඔයාගේ ලයිෆ් එක එන්ජොයි කරගන්න. ඔයාට අනිවාර්යෙන් වින් කරන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ ඔයා වැඩ කරොත් ඔයා අනිවාර්යෙන් ලක්ෂ 5 නෙමේ ලක්ෂ 10 නෙමේ ඊටත් වඩා එහා යන්න පුළුවන්. රයිට් ඔය ටික තමයි මට කියන්න ඕනේ. අද මේ වීඩියෝ එකෙන් ඇත්තටම ඔයාලා දෙයක් ගත්තා නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒකවල බෙල් අයිකන ඕල් දාලා මගේ ඉස්සරහ වීඩියෝ ටික ගන්න. ඔයාලට සුබ දවසක් ජය වේවා කියලා මම මේ වීඩියෝ එක නවත්තනවා. අනිවාර්යෙන් එකක් කියන්නම්. අද බලන කෙනෙක් නම් මම subscribe කරලා තියාගන්න. ඉස්සරහට මම මේ වෙබ්සයිට් තව ඕන තරම් ගේනවා. ඔයාලට හරි method, නියම method, earn කරන්න පුළුවන් method ටික, tools ටික, speed එක ඔක්කොම දෙනවා. ඒ නිසා ඔයාලා වැඩට බහින්න. ජය වේවා.